අයිබෝන් කියලා පිළිගන්නවා DIXPC YouTube channel එකට. ඔයාව ඉතින් මේ වීඩියෝ එකෙන් ගේන්න යන්නේ Hikvision මම අලුතෙන් ගත්ත Hikvision කැමරාවේ review එක unboxing එක. ඉතින් subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ කැමරාව ඇවිල්ලා 2 megapixel කැමරාවක්. මේක ඇත්තටම 1080p resolution එකක් ගන්න පුළුවන්. USB plug and play built in microphone එකක් තියෙන. ඉතින් මේක mic ලොකු quality එකක් නැහැ. mic දෙකක් තියෙනවා මම හිතන්නේ. megapixel දෙකක් වුණාට මේකේ quality එක ගොඩක් වැඩි. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක record කරන්නෙත් ඒ cam එකෙන්. ඉතින් live stream මම කලින් කරුවෙත් කරේ මේ cam එකෙන්. ඉතින් දිගටම මේ වීඩියෝ වෙන්නේ මේ cam එකෙන් තමයි. ඉතින් මේ කැමරාවේ unboxing experience එක මේ වගේ තමයි මට ගන්න පුළුවන් වුණේ. ටිකක් ලොකු පෙට්ටියක් තියෙන මේකට. ඉතින් මේක කෙලින්ම මේ වගේ එළියට ගත්තාම කැමරාව තියෙනවා. කැමරාව ඔයගොල්ලෝට පේන්නේ ගොඩක් ලොකුයි. මම ඔයගොල්ලන්ට අඩිරුලක් කරන් පස්සේ පෙන්නන්නම්. ඉතින් මේ වගේ කැමරාව තියෙනවා. මේකේ කේබල් එක ටිකක් දිගයි මීටර් මං හිතන්නේ එකමාරක් විතර ඇති මීටර්. ඉතින් මේ වගේ සයිස් එකක් තමයි මේ කැමරාවට තියෙන්නේ. ඉතින් මේ කැමරාවට ඉස්සරහා මයික් දෙකක් තියෙනවා දෙපැත්තේ. ඒ මයික් දෙක ලොකු ක්වොලිටි එකක් නැහැ. සාමාන්‍ය සද්ද ඇහෙනවා. ඊට පස්සේ මෙගාපික්සල් දෙක කැමරාවක් තියෙන්නේ. ඉතින් 1080p කැමරාවක් 30 fps. ඊට පස්සේ මේක ඉස්සරහා තියෙනවා on off indicate කරන light එකක්. on වෙද්දී නිල් පාටට පත්තු වෙන off වෙලා තියෙද්දී රතු පාටට පත්තු වෙන. ඉතින් මේක auto focus නැහැ. එක තැනකට focus වෙලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මම මේක ගන්න කලින් ගොඩක් හෙව්වා වෙබ් කැමරා හොඳ ඒවා. ඉතින් මගේ ප්‍රයිස් එකටත් එක්ක බලද්දී මේක මට ගාන්ට තිබ්බ හින්දා මම මේක ගත්තෙත් ළඟ තැනක. ඉතින් යන්න ලේසි හින්දා මේ දවස්වල ඉතින් මේක ඩරාස් එකෙත් තියෙනවා. ඔයගොල්ලන්ට මේක දැන් මම පෙන්නෝ වගේ නවල කරලා එක විදියට හදා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මොනිටර් එකට සෙට් කරනවා නම් එහෙමයි. නැත්නම් මේ වගේ මේකට සෙට් කරන්නත් පුළුවන් ස්ටෑන්ඩ් එකට. ඉතින් මේ කැමරාව ක්වොලිටි එක ගත්තොත් අපිට මේක සාමාන්‍යයෙන් මගේ ෆෝන් එකේ මම වීඩියෝ කරන මේ ක්වොලිටි එකම ගන්න පුළුවන් මම හිතන්නේ. ඒ ඔයගොල්ලන්ට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් කැමරාව තියෙන විදිහ. 아무තු හැඩයක් තියෙන එකේ. ඉතින් කැමරාව මොනිටර් එකට සෙට් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ බලා ගන්න පුළුවන්. මේ වගේ තමයි ඒක ලයිට් එක ඉන්ඩිකේට් වෙන්නේ. ලයිට් එක ඉස්සරහා තියෙන රතු පාට වෙලා තියෙනවා කියන්නේ ඕෆ් වෙලා තියෙනවා කියන එක. ඉතින් මගේ මෙතන මොනිටරේ පිටිපස්සේ තියෙන ලයිට් දෙක පාටට තමයි මේ කැමරාවේ මේ දම් පාට වගේ මාව පේන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ ඩිලේ එකක් පේනවා ඇති. ඒක කම්පියුටරේ රෙකෝඩ් වෙද්දී ඩිලේ එකක් නැහැ. ඒක ගාන්ට රෙකෝඩ් වෙනවා. පොඩි ඩිලේ එකක් තියෙනවා මිලි තප්පර ගානක. ඉතින් මේ කැමරාවේ ක්වොලිටි එක කොහොමද කියලා බලන්න ඔයගොල්ලෝ ඔන්ලයින් ක්ලාස් වලට වගේ මේ කැමරාව පාවිච්චි කරනවා නම් උංගා තියෙනවා A4 size කොලයක් මේ වගේ ලියලා මේක ටික ටික පාස්. ඉතින් අත්‍තරම මේක මේ 2 megapixel කැමරාව 1080p තිබ්බට ගොඩක් හොඳ ක්වොලිටි එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ ඔන්ලයින් ක්ලාස් වලට මේ කැමරාව පාවිච්චි කරන්න පුළුවන් ඕනනම් ඉතින් ඇත්තටම කියන්නේ මේ
ලයිටින් ගොඩක් වැදගත් ලයිටින් සහ ඉන්ටනෙට් කනෙක්ෂන්න ඉතින් ඔගොල්ලොන්ගේ බෝඩ් එකට වයිට බෝඩ් එකට හරියට ලයිටින් දාලා තියෙනවානම් ඉන්ටනෙට් කනෙක්ෂන් එක හොඳට ස්ටේබල් විදිහට තියෙනවානම් ඔගොල්ලන්ගේ ඔන්ලයින් ක්ලාස් හොඳට කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් මෙච්චරයි මට කියන්න තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්. අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරලා අමතක කරන්න එපා. Do it! Just